මේ ඉන්නේ අනුප්‍රාප්තික ජනාධිපතිවරයෙක්. ජනතා ආශිර්වාදයෙන් ආපු කෙනෙක් නෙවෙයි. Malibin Digestive. Crunchy goodness for hunger on the go. කුමන්ත්‍රණ වලින් බලයටේම තම ප්‍රතිපත්තිය නවන බව සමග ජනබලවේගයේ අවධාරණය කරන බව. සමග ජනබලවේගයේ ජනපෞර ගම්පහ දිස්ත්‍රික්ක රැළිය අද පැවතුනේ ගම්පහ නගර සභා ක්‍රීඩාංගණයේදී. අපි එකතුනේ මේ රැල්ල දැකලා නෙවෙයි අපි එකතුනේ රැල්ල හැදෙන්නත් කලින් මොකද අපි හිතනවා මේ රටේ ඊළඟ නායකත්වයේ ගන්න සුදුසු මේ වර්තමානයේ පාර්ලිමේන්තුවේ විකෘතියක් තුලින් පත්වලා ඉන්න රනිල් වික්‍රමසිංහ මහත්මයාට වඩා දසදහස් ගණයක් සුදුසුයි කියලා අපේ සජිත් ප්‍රේමදාස මහත්මයා රනිල් රාජපක්ෂ මොන උගුලට ඇව්වා ජනාධිපතිවරණය එන එක ඉරහඳ වගේ විශ්වාසයි දැන් රනිල් ඔක්ක දන්න තුනයි ණය ගන්නයි බදු ගන්නයි විකුණන්නයි විතරයි ඒ නිසා ඔබතුමන්ලාට තව බදු වැඩි කරගන්න ඕන නම් තව ණය වැඩි කරගන්න ඕන නම් තව රාජ්‍ය දේපළ විකුණන්න ඕන නම් වික්‍රමසිංහ මහත්තය තෝරගන්න ඔබතුමන්ලාගේ බලාපොරොත්තුව බඩු මිල අඩු කරලා රටේ ආදායම් වැඩි කරලා ණය බර අඩු කරලා මේ රට දූෂණයෙන් වංචාවෙන් තොරව ගෙනියන්න ඕන නම් සජිත් ප්‍රේමදාස මහත්මාව සමග ජන බලවේගය තෝරගන්න කියලා මම ඉල්ලීමක් කරනවා අවුරුදු 30කට පස්සේ තමයි අපේ පක්ෂේ නායකයා මේ රටේ නායකයා කරගන්න පුළුවන් වෙන්නේ 1994 ඉඳන් ඒ අවස්ථාව අපිට අහිමි වුණා ඒක අහිමි කරා රනිල් වික්‍රමසිංහ අද අපිට පිරිසුදු නායකයෙක් ඉන්නවා අවුරුදු 30ක් අපි බලාගෙන ඉන්න ඒ දේ කරගන්න අද පුළුවන් වෙනවා හැබැයි මේ කටයුත්ත කරන්න තමුන්නාන්සේලා ඉදිරියට එන්න ඕනේ අද ඒ තත්ත්වය ඇවිල්ලා තියෙනවා රනිල් වික්‍රමසිංහ මැතිතුමා අපේ නායකයා හිටපු නමුත් ඔහුට කණ්ඩායමක් නැහැ ඉතුරු වෙච්ච කෙනෙක් නැහැ වැඩ කරන්න කෙනෙක් නැහැ අඩුම ගානේ රටේ කුකුල් බිත්තර නිෂ්පාදනය කරන්න පිටරටින් ගේන පිටරටේ වෙන සල්ලි ටික නවත්තන්න පුළුවන් හැකියාවක් නැහැ අද ආණ්ඩුව ඇතුළේ මාර්බුද ජනාධිපතිවරණේ කටමුලට ඇවිල්ලා ජනාධිපති අපේක්ෂකයෙක් හොයාගන්න බැරි තත්ත්වෙට අද ආණ්ඩුව අසරණලා තියෙනවා ආදරණීය මිත්‍රවරුනි එහෙමනම් කල්පනා කරලා බලන්න මේ අය රට පාලනය කරන්නේ කොහොමද කියලා අපි දියුණු වෙන රටකින් දියුණු වෙච්ච රටකට පාතබන්න නම් ඒ 2043 අපිට 2040 සංවර්ධන රටක් කරන්න නම් අපිට මේ රට 112කින් හැම අවුරුද්දෙම සංවර්ධනය කරන්න වෙනවා අපේ රටට මේක පුළුවන් කියන එක තමයි අපි විශ්වාස කරන්නේ අපේ රටට මේක පුළුවන් කියන එක දෙක තමයි සජිත් ප්‍රේමදාස මැතිතුමා ජනාධිපතිතුමා හැටියට අපි බලාපොරොත්තු වෙන්නේ ඔහුගේ කණ්ඩායම හැටියට ඔහුට ශක්තිය දීලා වැඩ කරන්න අද එහෙමනම් බොරුතු පිටින් බැඳෙනවා දැනට අපිට 11 සෙනෙක් එක්කහු වෙලා ඉන්නවා ලබන සති දෙක ඇතුළත මේ රටේ ඉන්න දූෂණයෙන් තොර පිරිසිදු මන්ත්‍රීවරු තව 12 දෙනෙක් සමගී දන සම්දානයේට එක්කහු වෙලා අපි මේ රටේ ප්‍රබලතම සම්දානය අපි හදනවා රටේ ඉන්න ද්‍රවිඩ මන්ත්‍රීවරු මුස්ලිම් මන්ත්‍රීවරු ඔක්කොම එක්කහු වෙනකොට මේ රටේ විශාලතම සම්දානය 35 දෙනෙකුට වැඩිය අපේ සමගී ජන සම්දානයේට එක්කහු වෙනවා කියලා තමුන් ආදරම ප්‍රකාශ කරනවා අපිට පේනවා ව්‍යවස්ථාවේ තිබෙන සිදුරු සොයාගන්න එක වර්තමාන පාලකයාගේ ඔහුගේ ගෝල බාලකින්ගේ ජාතික මෙහෙවර බවට පත් වෙලා තිබෙනවා මතක තබා ගන්න මේ ඉන්නේ අනුප්‍රාප්තික ජනාධිපතිවරයෙක් ජනතා ආශිර්වාදයෙන් ආපු කෙනෙක් නෙවෙයි පොදු ජනතාව ගැන හැඟීමක් නැහැ මේ ජනාධිපතිවරයාගේ එකම අරමුණ තමන් බලයට ගෙනාපු රට විනාශ කරපු හොරු කණ්ඩායම ආරක්ෂා කිරීමයි නැවත ජනාධිපතිවරණයකින් බලයට එන්නට බෑ හැම වார்த்தාවකින්ම පැහැදිලිව සඳහන් වෙනවා අනාතයි කියන එක. ඒ නිසා මාලිගා කුමන්ත්‍රණ හරහා නිවුස් ප්ලාන්ස් තුලින් හොර කල්ලියක් එක්ක ව්‍යවස්ථාව උල්ලංඝනය කරලා මේ කුප්‍රකට බලතන්හා කුමන්ත්‍රණය ජන සවියෙන් ජන බලෙන් අපි පරාජය කරනවා කියන එක මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ Newsfirst YouTube channel එක අදම subscribe කරන්න
News First. ජනතාව සමග.